අයිබෝන් මොටම ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද Visual Studio Code පාවිච්චි කරලා simple C++ program එකක් ලියලා ඒක compile කරලා run කරන්න කියලා. ඉතින් මේ ටික අපි නිකම්ම implement කරලා පටන් ගමු. පස්සේ ඉදිරියට යද්දී අපි මේවා එකින් එක explain කරන් යමු. ඉතින් මුලින්ම කරන්න ඕන දේ තමයි Visual Studio Code මේ විදිහට open කරගන්න ඕනේ. ඔයා install කරලා නැත්නම් ඔයාට පුළුවන් කලින් වීඩියෝ එක බලලා මේක install කරලා compile එක install කරලා කොහොමද extension එක install කරලා මේ ඔක්කොම දේවල් ටික setup කරගන්න කියලා බලන්න. ඒ වගේම තමයි ඔයා code blocks වගේ එකක් use කරනවා නම් ඒකටත් මම වෙනම වීඩියෝ එකක් දාන්න. Visual Studio use කරන්න බලාපොරොත්තු වෙන්න ඉන්නවනම් ඒකටත් වෙනම වීඩියෝ එකක් ඉස්සරහට එනවා. ඉතින් අපි පටන් ගමු අපේ Visual Studio Code IDE එකෙන් වැඩ කරන section එක. ඉතින් මේ විදිහට ඔයා පටන් ගත්ත ගමන් ඔයාලට මේ විදිහට welcome screen එක බලා ගන්න පුළුවන්. මගේ නම් මම විවිධ projects එහෙම මීට කලින් වැඩ කරලා තියෙන ඒවා මෙතන recent කියන section එකේ තියෙනවා. ඉතින් ඔයාලා කරන්න ඕන පළවෙනි දේ තමයි මෙතන open folder කියන එක click කරන එක. open folder කියන එකට ගිහිල්ලා ඔයාලට සිද්ධ වෙනවා folder එකක් හදාගන්න. මම දැනට desktop එකේ අලුත් folder එකක් හදාගෙන තියෙනවා C++ course කියලා. මම ඒක මේ විදිහට click කරලා මෙතනින් select folder දෙනවා. ඔයත් මේ විදිහට query folder එකක් හදලා ඒක select කරගන්න. අපි මේ folder එක ඇතුලේ තමයි සියලුම දේවල් ටික මේ series එක පුරාවටම කරන්න යන්නේ. ඉතින් මේ විදිහට select folder කරන්න. ඉතින් එහෙම කරාට පස්සේ ඔයාලට මේ විදිහේ interface එක බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතන දැන් welcome page එක මෙතන අයින් කරගන්න පුළුවන්. එතකොට ඔයාලට මෙතන පේනවා ඇති explorer කියලා එකක්. මේ explorer කියන එකේ තමයි අපේ files ටික අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මුලින්ම කරන්න ඕන දේ තමයි මෙන්න මේ C++ course කියන එක click කරන්න. ඊට පස්සේ මෙතන තියෙන icon එකක් new file කියලා. ඒක click කරලා ඔයාලට පුළුවන් අලුත් file එකක් හදාගන්න. මේ file එකට නමක් දෙන්න ඕනේ. මේකට මම දෙන්නා main කියලා. ඊට පස්සේ මේකට extension එකක් දෙන්න ඕනේ. .cpp කියලා දෙන්න පුළුවන්. .cpp කියන්නේ C++ ෆයිල් එකක තියෙන extension එක. මේක හරියට ඔයා Word document එකක් හදුවොත් docx කියලා දෙනවා වගේ C++ ෆයිල් එකක් කියන එක අඳුන ගන්නවා දෙන්නේ cpp කියලා. ඉතින් මේ විදිහට විවිධ ෆයිල් formats තියෙනවා. අපි දැනට පාවිච්චි කරන්න යන්නේ මේ .cpp කියන ෆයිල් format එක. ඒ වගේම තමයි මෙතන ඔයාලට නම විදිහට ඕන එකක් දෙන්න පුළුවන්. මම මෙතන main.cpp කියලා දුන්නා වගේ ඔයාලට ඕන පුළුවන් professor poopy pants කියලා උනත් දෙන්න. ඒක ප්‍රශ්නයක් නෑ. ඔයාලට ඕනක් දෙන්න පුළුවන්. මෙතනට මම දැනට main.cpp කියලා දෙන්න. මොකද මේක තමයි මම පාවිච්චි කරන්න යන ප්‍රධාන ෆයිල් එක. ඉතින් දැන් ඔයාලට පුළුවන් මේ විදිහට explorer එක මෙතනින් අයින් කරලා පොඩ්ඩක් ඉඩ ගන්න. ඒ වගේම තමයි control plus කියන එකේ බුත් ඔයාලට මේ විදිහට මේක පොඩ්ඩක් ලොකු කරගන්න පුළුවන්. ඉතින් දැන් ඊළඟට කරන්න ඕන දේ තමයි ඔයා මෙතන view කියන එකට ගිහලා command palette එක open කරගන්න. මේකේ අපිට ඕනම command එකක් type කරන්න පුළුවන්. හරිද? මේක අපිට මොකක් කර මේ Visual Studio Code එක ඇතුලේ මොන හරි දෙයක් කරන්න ඕන නම් මෙතන නිකන් හරියට search bar එකක් වගේ. මෙතන search කරලා ඔයාට මේ වැඩේ කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මේකේ color theme එක වෙනස් කරන්න ඕන නම් ඔයාට පුළුවන් theme කියලා search කරලා මෙතනින් color theme කියන එකට ගිහලා ඔයාට අවශ්‍ය කරන එක තෝරගන්න. හරිද? ඉතින් මම කරන්න යන්නේ මෙතන search කරනවා මම C++ configurations කියලා. මේ විදිහට type කරලා යනකොට ඔයාට පේන ඇති මේ විදිහට suggestions එනවා. මෙතනින් ඔයා click කරන C++ edit configurations UI කියන එක. ඒක click කරලා ඔයාට පුළුවන් පොඩ්ඩක් පල්ලෙහාට යන්න. ඊට පස්සේ මෙතන තියෙනවා compiler path කියලා එකක්. මෙතන compiler path කියන එකෙන් ඔයාට පුළුවන් මෙතන drop down එකෙන් g++.exe කියන එක select කරගන්න. මොකද අපි install කරේ min.gw කියන compiler එක. ඒ වගේම තමයි මෙතන පල්ලෙහාට ගිහලා IntelliSense mode කියන එකෙන් GCC x86 හරි x64 වගේ select කරන්න ඔයාගේ computer එකේ architecture එකට අනුව. මම 64 එක select කරනවා. දැන් අපිට පුළුවන් අපේ coding පටන් ගන්න කිසිම ප්‍රශ්නයක් නැතුව. දැන් මම මුලින්ම කරන්න යන දේ තමයි මම මෙතන type කරනවා දේවල් කීපයක්. මම මුලින්ම type කරනවා int main කියලා. හරිද? int main කියලා type කරලා මම මේ විදිහට වරහන් දෙකක් දාලා මම ඊළඟ line එකට ගිහලා මේ විදිහට curly bracket එකක් දාලා enter press කරනවා. එතකොට ඔයාලට පේනද මේ විදිහට ඉතුරු curly bracket එක ඔටෝම මෙතනට වැටුණා. ඒක මේ අපිට code editor එකෙන් හම්බෙන විශේෂ feature එකක්. ඉතින් ඊට පස්සේ මට කරන්න පුළුවන් මෙතන return 0 කියලා දෙයක් කරන්න. ඉතින් මේ තියෙන්නේ C++ program එකක්. මේකෙන් ඇත්තටම මුකුත් වෙන්නේ නැහැ. හරිද? අපි මේක මොකද්ද මේ කියලා අපි ඊළඟ වීඩියෝ එකේ කතා කරමු. දැනට අපි මේක save කරමු. file save. ඊට පස්සේ මම මෙතන යටට cursor එක ගෙනිල්ලා මෙන්න මේ විදිහට icon එකක් විදිහට අපේ cursor එක වෙනස් වුණාට පස්සේ මම මේ විදිහට click කරලා උඩට අදිනවා. එතකොට අපිට මේ විදිහට terminal කියලා එකක් එනවා. ඕනනම් ඔයාලට පුළුවන් view කියන එකට ගිහිල්ලා terminal කියන එක ගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න ඕන දේ තමයි මෙතන මම දැනට මම නම් කලින් ඉතින් මෙතන cmd කියන එක select කරලා තිබ්බේ. ඔයා කරන්න ඕන දේ තමයි මෙතනින් plus icon එක click කරලා ඊට පස්සේ මෙතනට ගිහිල්ලා මෙතන select default shell කියලා තියෙනවා. එතනින් command prompt එකද power shell එකද කියලා select කරන්න. මේක default එන්නේ power shell. ඔයාට පුළුවන් command prompt කියන එක select කරගන්න. මොකද power shell එකට වඩා command prompt එක අපිට ගොඩක් familiar හින්දා. ප්‍රශ්නයක් නැහැ. ඔයාට ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට. දැන් මම මෙතන පුංචි command එකක් type කරන්න යන්නේ. මම මෙතන g++ කියලා type කරනවා. g++ කියන්නේ අර compile එකට අපි කතා කරන නම min.gw එකට කතා කරන නම.
ඊට පස්සේ මම මේකට පාස් කරනවා මට කම්පයිල් කරන්න ඕන ෆයිල් එකේ නම main.cpp. ඊට පස්සේ මම enter press කරාම මුකුත් අපිට ඇත්තටම පේන්නේ නැහැ. නමුත් ඇත්තටම main.cpp කියන ෆයිල් එක executable ෆයිල් එකක් බවට පරිවර්තනය වෙලායි තියෙන්නේ. අපි මෙතන explorer එකට ගියොත් මෙතන අපිට පේන explorer කියලා. ඒකට ගියොත් ඔයාලට පේන ඇති a.exe කියලා ෆයිල් එකක් තියෙනවා. ඉතින් මේ a.exe කියන ෆයිල් එක අපිට main.cpp එක කම්පයිල් කරාට පස්සේ තමයි හැදුනේ. මේක තමයි අපේ executable ෆයිල් එක. දැන් අපි මෙතන type කරොත් a කියලා එහෙම නැත්නම් a.exe කියලා ප්‍රශ්නයක් නැහැ. ඕනෑම type කරන්න පුළුවන්. enter press කරොත් ඔයාලට පේන ඇති මුකුත් වෙන්නේ නැහැ. මොකද අපි මෙතන අපේ program එකේ ඇත්තට මුකුත් කරන්න කියලා නැහැ. අපිට පුළුවන් මේ program එකට කියලා අපේ console එකට මොනවා හරි output කරන්න. මම ඒක කරන හැටි පෙන්නන. මුලින්ම කරන්න ඕන දේ තමයි මෙන්න මේ වගේ වැඩක් කරනවා #include ඊට පස්සේ මෙන්න මේ වගේ symbol එකක් දාලා IO stream කියලා type කරලා ආයෙත් ඒක මේ විදිහට වහනවා. මේ තියෙන්නේ less than sign එක, මේ තියෙන්නේ greater than sign එක. මේක ඔයා එක සැරයක් කරන්න ඕනේ. මේක ඔයා එක සැරයක් කරාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ main function එක ඇතුළේ ගිහලා std : cout ඊට පස්සේ මේ විදිහට less than sign එකක් ඊට පස්සේ මේ විදිහට උඩු කොමා දෙකක් දාලා එතකොට වෙන මේ විදිහට ඉතුරු එක ඔටෝම වැටුණා. ආයෙත් ඒක මේ කෝඩ් එඩිටර් එකෙන් හම්බෙන විශේෂ ෆීචර් එකක්. ඊට පස්සේ අපිට මෙතන පුළුවන් අපිට print කරන්න ඕන ටෙක්ස්ට් එක මෙතනට පාස් කරන්න. ඊට පස්සේ අවසානයේ මෙහෙම semicolon එකක් දාන්න ඕනේ. මම මේ දේවල් මොනවද කියලා එකින් එක ඊළඟ වීඩියෝ එකකින් නම් කතා කරනවා. බය වෙන්න එපා. මම මෙතන දැන්ට කියලා දෙන්න ඔයා කොහොමද console එකට දෙයක් output කරන්න කියන එක සරලවම. මම control s press කරලා අපේ ෆයිල් එක save කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට explorer එක අයින් කරගන්නවා. ටර්මිනල් එකට ගිහිල්ලා මම ආයෙත් type කරනවා g++ main.cpp කියලා. හරි කම්පයිල් වුණා. කම්පයිල් වෙනකොට මොකක් හරි error එකක් එනවා නම් ඔයාලට මෙතන errors බලා ගන්න පුළුවන්. එහෙම error එකක් ආවේ නැත්නම් හරි සාර්ථකව program එක කම්පයිල් වෙලා තියෙනවා. දැන් අපි a කියලා type කරලා අපේ program එක run කරමු. ඉතින් ඔයාලට පේන ඇති මෙතන hello world කියලා print වෙනවා. ඉතින් ඕක print කරන්න තමයි අපි මෙච්චර දෙයක් කරේ. ඇත්තටම මේ වෙන්නේ මොනවද කියලා ඔයාලට අවබෝධයක් නැතුව ඇති. ඉතින් මම ආයෙත් කියනවා මම ඊළඟ වීඩියෝ එකකින් නම් ඔයාලට කියලා දෙන්නම් මොනවද මේ include කියන්නේ, මොනවද මේ IO stream main මේ වගේ විශේෂ මේ ලස්සන පාට වෙලා තියෙන වචනවල තේරුම මොනවද කියලා. මේක ඔයාලට එක සැරෙන් තේරුම් ගන්න පුළුවන් දෙයක් නන් නෙමෙයි. මේක ඔයා වීඩියෝස් කීපයක් එක දිගට බලන් යද්දි ප්‍රැක්ටිස් එකත් එක්ක තේරුම් ගන්න පුළුවන් වෙන දෙයක්. ඒක නිසා වීඩියෝස් ටික බලන්න දිගට මේක තුලලා ඉන්න. අපි එන ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු මොනවද මේ කියලා අපි කතා කරන්න පටන් ගමු. ඉතින් අද වීඩියෝ එක බලවට ගොඩක් ස්තුතියි. හිතනවා මම ඔයා අඩුම තරමින් console එකට දෙයක් output කරන්න හැටි ඉගෙන ගන්න ඇති කියලා. පොඩ්ඩක් මේක වෙනස් කර බලන්න. මෙතනට ඔයාට කැමති ටෙක්ස්ට් එකක් වගේ දාලා බලන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් කතා කරමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඔයගොල්ලන්ට සුබ දවසක්.